ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ අපේ channel එකේ වැඩ කටයුතු වලට අලුතෙන් එකතු වුණු අලුත් device දෙකක් ගැන. ඒ device දෙක තමයි K8 wireless microphone එකයි M3 mini portable speaker එකයි. අපි මුලින්ම බලමු K8 wireless microphone එක. මේ විදිහේ box එකක තමයි මේ microphone එක එන්නේ. box එකේ ඉස්සරහා මේ විදිහට සඳහන් කරලා තියෙනවා box එකේ side එකෙත් ඉස්සරහා වගේම මේ විදිහට සඳහන් කරලා තියෙනවා. box එක පිටිපස්සේ product එකේ features 6ක් මේ විදිහට සඳහන් කරලා තියෙනවා. මේක ඉස්සරලාම තියෙන්නේ මේක plug and play device එකක් කියලා. ඒ කියන්නේ කිසිම software එකක් නැතුව මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා. මේක මීටර් 20ක wide range එකක් ඇතුළත රේඩියෝ තරංග වලින් වැඩ කරනවා කියලා තමයි මේකේ සඳහන් කරලා තියෙන්නේ. මේකේ පැහැදිලි ශබ්දයක් සහ හොඳ sensitive mic එකක් තියෙනවා කියලා මේකේ සඳහන් කරලා තියෙනවා. මෙතනින් කියන්නේ iPhone වලට සහ Type C port එකක් තියෙන device වලට පාවිච්චි කරන්න පුළුවන් කියලා. දැන් අපි බලමු box එක ඇතුලේ එන්නේ මොනවද කියලා. මෙන්න මේ විදිහට safety pack එක, mic එකයි, wireless transmitter එකයි box එකේ මුලින්ම බලා ගන්න පුළුවන්. මේ තමයි USB Type C port එකත් එක්ක එන wireless transmitter එක. මෙන්න මේ විදිහට තමයි අපේ wireless mic එක තියෙන්නේ. මෙතන තියෙන්නේ mic එකේ power button එක. මේ තියෙන්නේ mic එකේ charging port එක. අපි බලමු මොනවද තව box එකේ තියෙන්නේ කියලා. ඔයා මේ mic එක ගන්නකොට lightning to type C converter එකක් ඔයාට හම්බ වෙනවා. මේ තමයි ඒ converter එක. මේක ඔයාගේ Apple device එකත් එක්ක mic එක connect කරගන්න පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ wireless mic එකේ charging cable එක. මීට අමතරව අපිට බලා ගන්න පුළුවන් box එකේ ඇතුළෙම තියෙන user manual එක. mic එක කොහොමද device එකට connect කරගන්නේ කියලා මේ user manual එකේ තියෙනවා. අපි මේකත් පැත්තකින් තියාගෙන දැන් බලමු කොහොමද අපේ device එකට මේක connect කරගන්නේ කියලා.
අපි ඉස්සරලාම මේකේ තියෙන ප්ලාස්ටික් ස්ටිකර් ටික අයින් කරගමු. ඔයාට තියෙන්නේ Apple device එකක් නම් මේ transmitter එක lightning converter එකට සම්බන්ධ කරගන්න ඕනේ. මයික් එක පිටිපස්සේ තියෙන power button එක තප්පර 2ක් විතර ඔබාගෙන හිටපුවාම pairing mode එකට වැටෙනවා. එතකොට මෙන්න මේ විදිහට කොළ පාටයි රතු පාටයි LED light එක link වෙනවා. දැන් මයික් එක තියෙන්නේ pairing mode එකේ. දැන් අපේ device එකට transmitter එක සම්බන්ධ කරගමු. එතකොට LED indicator එක කොළ පාටටම පත් වෙලා තියෙනවා. Type C port එක තියෙන ඕනම device එකකට transmitter එක සම්බන්ධ කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා මේ mic එක PC එකකට connect කරගන්නවා නම් මේ adapter එක පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපේ device එකට wireless mic එක සම්බන්ධ වෙලයි තියෙන්නේ. wireless mic එකේ වගේම transmitter LED indicator එකක් තියෙනවා. wireless mic එක transmitter එකට සම්බන්ධ වුනහම transmitter එකේ රතු පාට LED light එකක් පත් වෙලාම තියෙනවා. දැන් අපි කතා කරන්න යන්නේ අපේ අනිත් device එක ගැන. දැන් අපි කතා කරන්න යන්නේ මෙන්න මේ පුංචි portable speaker එක ගැන. මේකේ ප්‍රමාණය අඟල් 1.5ක් විතර වගේ තමයි වෙන්නේ. මේකේ හොඳ metal finish එකක් තියෙනවා. ලොකු bass එකක් නැතත් quality sound එකක් තියෙනවා මේකේ. මේකේ milliampere 300ක පොඩි battery එකක් තමයි එන්නේ. ඒ වගේම forward speaker එකක් තමයි මේකේ තියෙන්නේ. මේක පැය 2ක් විතර charge කරලා අපිට පැය 3.5ක් 4ක් විතර පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ මේකේ power button එකයි charging port එකයි. මේකේ black, silver, red, blue, golden, rose gold වගේ පාට කීපයකින්ම තියෙනවා. මේ විදිහට තමයි මේක on වෙන්නේ. මේකේ built-in mic එකකුත් තියෙනවා. මම මේ device දෙක මිලදී ගත්තේ Daraz එකෙන්. ඔයාටත් මේ දෙක මිලදී ගන්න අවශ්‍ය නම් link එක මම පහළ description එකේ දාලා තියන්නම්. අදට මේ වීඩියෝ එක නවත්තනවා. අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.